තෙරුවන් සරණයි මහත්තයා, ඇහෙනවද? තෙරුවන් සරණ ඉන්ද්‍රා ඉරංගනි මහත්මිය, මාව දැන් ඇහෙනවා ඇති? මාව දැන් ඇහෙනවද? ඇහෙනවා නේද මහත්තයා, මම කතා කරනවා. දැන් ඇහෙනවා, දැන් ඇහෙනවා. හරි. ඉස්සෙල්ලා මේ මගේ මයික් එක මියුට් වෙලා තිබ්බේ, ඊට පස්සේ ඔබතුමියගේ මයික් එක මියුට් වෙලා තිබුණේ. දැන් හරි, දැන් මයික් දෙකම ඔන් වෙලා. අපි බොජ්ජංග භාවනාව වැඩසටහන කරන පටන් ගත්ත සිකුරාදා හැඳින්වීමක් ඔබතුමියට මම එවුවනේ වැඩසටහන. අර මේ මෙවා වෙච්ච දවසේ සම්බන්ධ වෙලා හිටිය අර ස්වාමීන් වහන්සේට කරගන්න බැරුව ගිය. ඊට පස්සේකට සම්බන්ධ වෙන්න බැරුව ගියා. කලින් අපි කරපු වැඩසටහන් දෙක අඳුරෙන් එළියට ගෲප් එකේ දැම්ම, ඒ දෙක ඇහුවද? ඒ දෙක අපවහන්න බැරුව නමන්තිය. ඒක ගෲප් එකේ තියෙනවා අහන්නේ. ඒක එකක් ඔබතුමියගේ කායානුපස්සනාව, ඒ වේදානුපස්සනා, චිත්තානුපස්සනා, මානසිකාර්ය 22 එක, 21 එක ඇත්තේ මේ ධම්මානුපස්සනාවේ නීවරණ භාවනාව මානසිකාර්ය. ඒ දෙක නැවත අහලා මතක් කරගන්න. දැන් මං අද අහනවා මෙහෙම. දැන් අපිට තියෙන්නේ අඩුපාඩු ටික හදාගන්න සහ ධම්මානුපස්සනාවේ ස්කන්ධ භාවනාව මානසිකාර්ය හදාගන්න. ඒකට උපකාරයක් විදිහට තමයි මං අද වැඩසටහන කරන්නේ. හරි. එතකොට බොජ්ජංග භාවනාව ගැන මං කලින් 22 වැඩසටහනේ පොඩි හැඳින්වීමක් කරා. බොජ්ජංග 7 හොඳට මතක තියාගන්න. බොජ්ජංග 7 මතකද? ප්‍රීති බොජ්ජංගේ, ප්‍රීති සුඛ ඒකාග්‍රතා. මතකත් නැහැ ඒක. ඒක මතක තියාගන්න ඕනේ, බොජ්ජංග ධර්ම 7. හරිද? සති සම්බොජ්ජංගය මුලින්ම තියෙන්නේ සති සම්බොජ්ජංගය. එකින් එකට මතක තියාගන්නකො. දැන් මේ සතිය සති සම්බොජ්ජංගය නම් කරන්නේ, සති සම්බොජ්ජංගය මතක තියාගන්න. ඊට පස්සේ ඊළඟ සතියේ ඊළඟ බොජ්ජංගේ නෝ ධම්මවිචය බොජ්ජංගේ ආවම ඒක මතක තියන්න. ඒකට සති ධම්මවිචය, ප්‍රීති, පස්සදි, වීරිය, සමාධි, උපේක්ෂා. සති සම්බොජ්ජංගේ ධම්මවිචය, වීරිය, ප්‍රීතිය, පස්සදිය, උපේක්ෂා, සමාධි කියන ඔය බොජ්ජංග හත් ධර්ම හත තමයි තියෙන්නේ. එතකොට මේ ඒ එක එක බොජ්ජංගයේ ඒක තමන්ට වැටහෙන විදිහට තමන් තුලින් ඒ ගුණධර්මය කොහොමද ඉස්මතු වෙන්නේ කියන එක බලන්න ඕනේ. ඒකට හරි ගොඩක් තමන් සංවේදී වෙන්න ඕනේ. මෙච්චර කල් භාවනාවෙන් ලබපු අත්දැකීම් ඔක්කොම එකට අරගෙන තමන් තුලින් දකින්න ඕනේ මේක තමන් තුල සතිය දිනු වෙච්ච හැටි. ඊට පස්සේ තව වීරිය කරන්න ඕනේ ඒ සතිය තව උඩට ගන්න. හරිද? ඊළඟට තමන්ගේ ධර්ම විචය, ඒ කියන්නේ සුතමේ ඥානේ පැත්ත ආදී වශයෙන් ඒක තමන් මෙනෙහි කරලා දිනු කරගත්ත විදිය ඒක මතක් කරගෙන ඒකේ තව වැඩි වර්ධනය වෙන්න. වීරය මතක් කරලා ඒකේ වැඩි වර්ධනය වෙන්න ඕනේ. ඊළඟට මේ දහම් ප්‍රීතිය ඇති වුණාම, ඒ ශ්‍රද්ධාව ප්‍රසාදය ඇති වුණාම, ඒ කියන්නේ ප්‍රීති පස්සදි, ඒ විදිහට ඒ ගුණධර්ම වර්ධනය වෙන්න ඕනේ. ඊළඟට තමයි සමාධිය, උපේක්ෂාව. ප්‍රධාන වශයෙන් බොජ්ජංගවලදී සීල, සමාධි, ප්‍රඥා හොඳට අර පරිණත වෙන මට්ටම එන්නේ. බොජ්ජංග වැඩෙනවායි කියලා කියන්නේ ඒ ධර්මතා පරිපූර්ණ මට්ටමකට එන එක. ඉතින් ඒක නිසා දැන්
පහු ගිය අත්දැකීම් ඔක්කොම අරගෙන තමයි මේ ධම්මානුපස්සනාවේ කොටස් වලට යන්න තියෙන්නේ. ඒක නිසා මේ දැන් හරි සැලකිල්ලෙන් හරිම වීරිය දැන් දෙගුණ තෙගුණ කරලා මේකට බහින්න ඕන වෙලාව. ඒක නිසා මේ දැන් මූලික කාරණා අපි වලට අපි ආපහු හැරුණත් බොජ්ජංගේ, ඒක නිසා මේ මතක තියාගන්න එක මෙනෙහි කරන්න. එතකොට අපිට දැන් අපි බලමු අපේ ආපහු මූලික කරුණකට එන්න සතර සතිපට්ඨානේ. ඒකට සතර සතිපට්ඨානේ අපි විස්තර කරන්න පටන් ගන්නවා. සතර සතිපට්ඨානය මානසිකාරයක් විස්තර කරනවා නම් අපි මේ සතර සතිපට්ඨානය අපේ උරුමයක් විදිහට භාග්‍යවතුන් වහන්සේගේ අපි බුද්ධ ශාසනයේ උපාසක භාවයට පත් වුණොත් අපිට ඒක උරුමයක් විදිහට තියෙනවා මේ සතිපට්ඨාන. ඊළඟට අපි මේ උරුමය තුල දැන් වාසය කරනවායි කියලා කියන්නේ මොකක්ද? සතර සතිපට්ඨානය තුල ජීවත් වෙනවා කියන එක. ඒක ඔබතුමිය නොඑක් විට මානසිකාරයේදී පැහැදිලි කරා. හරි, දැන් ඊළඟට අපි ගන්න ඕනේ සතර කමඨහන් පැහැදිලි කර ගන්න ඕනේ නේද? මෛත්‍රී භාවනාව, උපසති, බුද්ධානුස්සතිය, ආනාපාන සතිය, කායගත සතිය, මරණානුස්සතිය කියන සතර කමඨහන් වල පුරුදු වෙන්න ඕනේ හිත එකඟ කරගන්න. ඊට පස්සේ අපි යනවා සතර සතිපට්ඨානේ කායानुපස්සනාවට ගිහිල්ලා කායानुපස්සනාව අපි විස්තර කරන්න පටන් ගන්න කොතනින්ද? සති නිමිත්තේ. ඔව්, ආනාපාන නිමිත්තේ. එහෙනම් මට කියන්න දැන් ආනාපාන සතිය සහ සති නිමිත්ත ඔබතුමිය කොහොමද විස්තර කරන්නේ? මම අර සති නිමිත්ත කියන්නේ කණුවක් උපයෝගී කර එක සති නිමිත්ත කියලා කියන්නේ කණුවේ. ඒ කණුවේ බඳිනවා අපි සත්තු හය දෙනෙක්. ඒ සත්තු හය දෙනා තමයි ඇස, කන, නාසය, දිව, කය, මනස කියන හය. ඊට පස්සේ ඒක ළඟුව තමයි සිහිය. එතකොට අපි ආනාපාන සතියේ හුස්ම රැල්ලේ සිහිය තියාගෙන ඉන්නවා හිත. ඒ තියාගෙන ඉන්නකොට අර හය දෙනාගෙන් දැන් එකක් ඉස්මතු වෙන්න පුළුවන්. දැන් ඇහැට පේන රූපේ දැන් කියන්නකෝ ආනාපාන සතියේදී හුස්ම රැල්ල වදින තැන ප්‍රකට වෙන තැනට මොකද්ද කියන්නේ? හුස්ම රැල්ල වදින තැන ප්‍රකට වෙන තැනට කියන්නේ නාසිකාග්‍රය. එතන සත්‍ය සිහිය තියාගෙන. හරි, ඒ තැන ඒකේ තැනට ඒ කියන්නේ ඒ තැනට දැන් ඒ හුස්ම රැල්ල වැදෙන තැනනේ අපි සිහිය පිටවන්නේ. එතකොට ඒකට අපි ඒක මොකක් විදියටද ගන්නෙ? මොකද්ද ඒකට අපි ගන්න මාතෘකාව මොකද්ද ඒකට කියන්නේ? එතන අපි ගන්නෙ එතන තමයි සති නිමිත්ත කියලා ගන්නෙ. එතන තමයි සති නිමිත්ත. හරි. එහෙනම් ඕන සති නිමිත්ත කියන්නේ හුස්ම රැල්ල ප්‍රකට වෙන තැන. හරි. ඕනම් දැන් අපි ගන්නවා උපමාවක්. හරි. මේ උපමාවේ කණුව මොකද්ද? උපමාවේ කණුව සිහිය නේද? සති නිමිත්ත. සිහියද සති නිමිත්තද? සති නිමිත්ත. හරි. කණුව කියන්නේ සති නිමිත්ත. ඊළඟට මේ කණුවට අඹ 6කින්, රැහෙන් 6කින්, නැත්නම් ලනු 6කින් සත්තු 6 දෙනෙක් බැඳලා තියෙනවා. එහෙනම් මේ එක එක මේ කඹෙන් මොකද්ද අදහස් කරන්නේ? කඹෙන් අදහස් කරන්නේ සිහිය. අඹ වලින් සිහිය. හරි. දැන් සත්තු 6 දෙනා කවුද? සත්තු 6 දෙනා ඇස, කන, නාසය, දිව, කය, මනස. අපි කියමු ආයතන නැත්නම් දොරටු නැත්නම් අරමුණු ගන්න. ඕ ඒ ඕකක් අපිට කියතේ අජ්ජද්ද බහිද්ද දෙකම මෙතන තියෙනවා. දොරටු කිව්වේ ඒකයි. හරි. නැත්නම් ප්‍රසාද ඕන එකක් කියතේ වෙන්න ඕනේ මොකද්ද? අරමුණු ගන්න එක වෙන්නේ මෙන්න මේ හයෙන්. ඒතකොට මේ හය දෙනා තමයි සත්තු හය දෙනා. දැන්
අපි තුම මේ කනුවට බැඳල නෑ කියලා නිකම් මේ සත්තු හය දෙනා නිකං ලනු හයකින් විතරක් ගැටගහලා තියෙනවා. එතකොට මොකද වෙන්නේ? කනුව නැතුව ලනු හයකින් බැඳගෙන ඉන්නේ. ඒ ලනු හය එකට ගැටගහලා තියෙනවා, කනුවක ගැටගහලා නැතුව. දැන් මොකද වෙන්නේ? දැන් එතකොට එතන සිහිය නෑ, සතියක් නෑ. එතකොට එක සතෙක් මේ වෙලාවේ බලවත් වැඩි. එයා මොකද කරන්නේ? අනිත් හය දෙනා අනිත් පස් දෙනාම ඇදගෙන යාට ඕන පැත්තට යනවා. ඊළඟ මොහොතේ මොකද වෙන්නේ? වෙන සතෙක් බලවත් වෙනවා. එයා යනවා එයාට ඕන අතට. එතකොට එයා අනිත් පස් දෙනාම ඇදගෙන එයාගේ පැත්තට යනවා. මේවා හරි බලන්න කොච්චර ලස්සන උපමාවක්ද කියලා. මේවා බුදු කෙනෙකුගේ උපමා. ඒක නිසා මේක හොඳට තේරුම් ගන්න, සිහිය තියාගන්න. ඒ උපමාවෙන් හොඳට මේක තේරුම් ගන්න මේ වෙන දේ. එතකොට ඊළඟ මොහොතේ තව සතෙක් බලවත්. එතකොට මොකද වෙන්නේ? ඒ සතා ඒ පැත්තට ඇදගෙන යනවා. දැන් ওই විදිහට හය දෙනා හය පැත්තකට, හය එකේයා එක එක එක්කෙනාගේ බලය වැඩි වෙනකොට ඒ පැත්තට අදිනවා. ඉතින් එතකොට මොකද වෙන්නේ? මේකේ මේ ඇදිල්ල කෙලවරක් නැහැනේ. ඇදිල්ල හැම පැත්තෙම ඇදි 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 කිසිම අරමුණක් නැතුව ඔහේ යනවා. පිළිවෙලක් නැහැ, ගමනක් නැහැ. දැන් මෙතන ප්‍රයෝජනයක් නැහැ මෙතන. එහේ ඔහේ මේ හැවෙවි තියෙ. දැන් ඔය විදිය මනසක් කාටද තියෙන්නේ? ඔය විදිය මනසක් කාටද තියෙන්නේ? ගන්න ඇහැ රූපයක් දකින්නකොට රූපෙ පස්සේ යනවා. ශබ්දයක් ඇහෙනකොට ශබ්දෙ පස්සේ යනවා. ගඳ සුවඳ දැනෙනකොට ඒ ගඳ සුවඳ පස්සේ යනවා. රහක් දැනෙනකොට රස පස්සේ යනවා. පහසක් දැනෙනකොට පහස පස්සේ යනවා. මොනවා හරි කල්පනාවක් එනකොට ඒ කල්පනාව පස්සේ යනවා. ඒ වෙලාවට බලවත් වෙන අරමුණ පස්සේ යනවා. ජීවිතයේ මේ විදියට සිහි කල්පනාව නැතුව මොකද වෙන්නේ? ඔහේ අරමුණෙන් අරමුණට, අරමුණෙන් අරමුණට ගමන් කර කර ගමන් කර කර තියෙනවා. එමෙ තිවිල මොකද වෙන්නේ? කවදා හරි චිත්ත පරම්පරාව ඉවර වෙන දවසක අන්තිමට බලවත් වෙච්ච අරමුණ. කොහොම පුරුදු කරොත් හිත අන්තිම අරමුණ හොඳ සල් අරමුණක් වෙන්න තියෙන ඉඩ කඩ බොහොම අඩුයිනේ. බොහොම අඩු වෙනවා. අන්තිම අරමුණ කුසල් අරමුණක් වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් අඩු වෙනවා. ඒතකොට ඒකේ ප්‍රතිඵලය මොකද්ද? අන්තිම හිත අකුසලයක් වුණොත් නරක තැනක උප්පත්තිය සකස් වෙනවා. ඕ දුගතියකට උප්පත්තිය වෙනවා. හරි, ඉතින් ඒක තමයි අන්තිමට වෙන්නේ. මොකක් හරි වාසනාවක් මතුවෙලා අර අහම්බෙන් කුසලයක් මතුවෙලා මිනිසත් භවයේ ඉපදුනා. නමුත් ඉපදිච්ච ඉලින්දම් පෘථග්ජන විදිහට සිහිය දියුණු කරලා නැතුවයි පෘථග්ජන භාවයේම නඩත්තු කරගෙන ගියා නම් අන්තිම විශාල ඉඩකඩක් තියෙන්නේ ආපහු දුගතියක වැටෙන්න. එහෙනම් අපි දැන් මේ සත්තු අය දෙනාට මෙහෙම නිදැල්ලේ ඉන්න දෙන්න හොඳ නැහැ. දැන් අපි මොකද කරන්නේ? එහෙනම් මේ හය දෙනාගේ මේ කඹ හය එකට ගැටගහපු තැන අරන් ගිහිල්ලා අපි ඒක ගැටගහ ගන්නවා අනුවේ. හරිද? දැන් උපමාව තේරුණාද? ඔව්. හරි, උපමාව දැන් තේරුණා. දැන් ඒ දෙන්නගේ දැන් ෂෝතනක එතකොට දැන් මේක අරන් ගිහිල්ල ඉවර වෙලා ගැට ගහන්න ඕනේ කණු. හරි. මට විනාඩියක් දෙන්න.
අපි අපෝ එන්නේ මේ පාඩමට මේ වැඩසටහනට මේ එතකොට දැන් අපි මොකද කරන්නේ දැන් මේක ගෙනිහිල්ලා ඉවරලා අර කණුවක් මොන්දට ස්ථිරව නොසෙල්වෙන කණුවක් හදලා ඒ කණුවට ගැට ගහ ගන්නවා මේ මේ සත්තු ටික ඒ අර කඹ හය එකට ගැට ගහපු තැන දැන් ගිහිල්ලා කණුවට ගැට ගහ ගන්න දැන් මේ සත්තු හය දෙනාගේ රැහන් තියෙන්නේ මොකට ගැට ගහලාද කණුවට ගැට ගහලා කණුවට ගැට ගහලා දැන් මේ සත්තු හය දෙනා මොකා බලවත් තුනක් හරි යාට යන්න ඕන පැත්තට යනකොට මොකද වෙන්නේ අර කඹේ බුරුල් වෙලා තිනිච්ච කඹ දැන් කණුවට ගැට ගහපු කඹේ ඇදෙනවනේ සතා යන්න හදනකොට ඒතකොට ඇදිලා නවතිනවා කඹේ හයියයි මොකද සිහිය දැන් කණුවට ගැට ගහපු නිසා කඹේ තියෙනවා නිකන් හොඳ ශක්තිමත් බවක් ඇති වුණා කඹේටත් දැන් සතාට අදින්න බෑ කණුව නිසා ඒතකොට දැන් හය දෙනා කොච්චර හය පැත්තට යන්න දැඟලුවත් පුංචි වෙලාවකට අර කඹේ පැවුදෙන මට්ටමට විතරයි එතනින් එහාට යන්න බෑ ඒතකොට ඇදෙන ඇදෙන එක හැම නවතිනවා අර කණුව නිසා පැහැදිලිද? ඔව් පැහැදිලි මට. ඉතින් එහෙනම් දැන් මොකද වෙන්නේ දැන් අපි මේක මේ උපමාව අපි ඇත්ත ජීවිතේට අරගමුකෝ. එතකොට දැන් අපි සත්තු හය දෙනා අපේ දොරටු හය. අපේ කඹ ටික තමයි මේ දොරටු ඔස්සේ යන සිහිය. මේ සිහිය අපි ගන්නවා එක තැනකට සති නිමිත්ත. අපි හොඳට උස්මරැල්ල ප්‍රකට වෙන තැනට සිහිය පවත්වනවා. අරමුණකට හිත යනවා යනකොට මොකද වෙන්නේ අර හුස්ම රැල්ල මතක් වෙනවනේ අපිට දැන් අපි මේ සති නිමිත්ත පුරුදු කරනවා අපි සතිපට්ඨානය වඩනවායි කියන එක අපිට කොතනින්ද මතක් වෙන්නේ සති නිමිත්තෙන් සති නිමිත්තෙන් මතක් වෙනවා එතකොට කොහේ හරි හිත ගියොත් භාවනාවෙන් ගැලවිලා කොහේ හරි හිත ගියොත් අපිට හුස්ම ගන්න එක අපේ නවතින්නේ නේද අපි හැමදාම හුස්ම ගන්නවනේ ජීවත් වෙලා ඉන්නකම් ඉතින් ඒ කාරණේ උඩ අපි සිහිය අපිට මතක් වෙන්නේ හුස්ම රැල්ල උඩ මේ භාවනාව මතක් වෙනවයි කියන එක අපි තියාගත්තොත් හුස්ම රැල්ල උඩ අපිට මේ භාවනාව මම මේ බොහොම සරල කරලා තේරෙන්න කියන්නේ හුස්ම රැල්ල උඩ අපිට මේ භාවනාව කරනවයි කියලා අපි මතක් වෙන්න අපි තියාගත්තොත් ඒ කියන්නේ අපි මේ උපක්‍රමයක් කරලා තියෙන්නේ පැහැදිලිද? ඔව්. සිහිය එහෙම එහි අනේක වළක්ව ගන්න මේ කරපු උපක්‍රමයක්. එහෙම ඒවා කරනවනේ අපි. දැන් අපි පාඩම් කරනකොට අපි කෙටි සටහන් ගහ ගන්නවා. ඒක අපි බිත්තියේ ඉස්කෝලේ යන කාලේ අපි පාඩම් කරනකොට කෙටි සටහනක් හදලා ඉගෙන මතක තියාගන්න අමාරු ඒවා සටහන් ගහලා බිත්තිය ලියා ගන්න ඕන නිතරම පේන්න. එතකොට ඒ සටහන නිතරම දකින දකින පාරට අරක ඔළුවට මතක් වෙනවා ඒ කරුණ සිහිපත් වෙනවනේ මනසට. එතකොට මොකද වෙන්නේ අපිට ඒක නිතරම ඒ සටහන දකින්නවත් එක්කම අපිට ඒක මතක් වෙනවා. දැන් මෙතනත් මොකද කරලා තියෙන්නේ? හුස්ම ගන්නවත් එක්කම මතක් වෙනවා හුස්ම ගන්න වාරයක් පාසා මතක් වෙනවා මේ දැන් අපි හිතමු සිහිය පොඩ්ඩක් ගිලීලා ගියා. හරි එහෙම තියෙන්නේ මොකද හුස්ම ගන්න එක වෙනවනේ. කොයි වෙලේ හරි හුස්ම ගන්න එකට මතක් වෙනවා මම මේ භාවනාවක් වැඩමින්නේදී හිටියේ මේ දැන් කොහෙද ගිහිල්ලා ඉන්නේ කියලා මතක් වෙලා ආපහු හුස්ම රැල්ලට සිහිය එනවා. එහෙම නේද? ඔව් එහෙම තමයි. අන්න හරි. දැන් මොකද වෙන්නේ හුස්ම රැල්ලට සිහිය ඇවිල්ලා වැඩේ මතක් වුණාට පස්සේ ඊළඟට මතක් වෙන්නේ මොකද්ද? කර කර හිටිය කමටාන මතක් වෙනවා නේ? ඔව්. ඊට පස්සේ මොකද වෙන්නේ එතනින් සිහිය ආපහු කමටහනට ගන්නවා වැඩමින් හිටියනම් ඒකට ගන්නවා ආනාපාන සතිය වැඩමින් හිටියනම් ආපහු එතනම බලවත් කරගන්නවා ඒ සිහිය උස්මරැල්ලෙම මතක් වුණා උස්මරැල්ලෙම බලවත් කරා කොහොමද වෙන්නේ දැන් ආනාපාන සතිය වඩනවා ඔන්න සති නිමිත්තේ හිත තියාගත්ත දැන් ඒක තුලින් ආනාපාන සතිය උස්ම ගන්නවා පහල යනවා ඒක දිහා බලන් ඉන්නවා ඔහොම බලන් ඉඳෙද්දි මොකක් හරි එකපාරට එහෙම්ම හිත අර එහෙමෙහෙ ගිහිල්ලා ඊට පස්සේ ඊයේ මොකක් හරි මෙච්ච සිද්ධියක් මතක් වෙනවා ඊට පස්සේ ඒ සිද්ධිය දිගේ ඔය පොඩ්ඩක් දුර යනවා ඒක මතක් කර කර දැන් සිහිය තියෙන්නේ ඒ සිද්ධියේ දැන් කමටහනේ නෙමෙයි
ඔහොම යනකොට එක පාට හුස්ම ගන්න නිසා ටක් ගාලා මතක් වෙනවා, හුස්මෙන් මතක් වෙනවා මේ මම භාවනාවකනේ හිටියේ කියලා. ආපහු මොකද වෙන්නේ, සති නිමිත්ත හරහා මතක් වෙනවා භාවනාව. ඊට පස්සේ එතනින් කොහෙටද ආපහු යන්නේ, කමටහනට. ඊට පස්සේ ඔහොම ආපහු දැන් යනවා. ඊට පස්සේ කායනුපස්සනාවේ ඊළඟ මොකක් හරි ඉරියාපතේ නැත්තම් සති සම්පජඤ්ඤේ හරි ඕක වඩමින් ඉන්නවා. ඉන්නකොට ආපහු මොකක් හරි අපි හිතමු ශබ්දයක් ඇහුණා, මොකක් හරි මිදුලේ ශබ්දයක් ඇහුණා, ඒ පැත්තට හිත ගියා. ඊට පස්සේ ආපහු ගන්නකොට මතක් වෙනවා මම මේ භාවනාවක හිටියේ හරි කියලා, ආයි හිත එනවා සති නිමිත්ත. ඊළඟට මතක් වෙනවා මොකද්ද කර කර හිටිය භාවනාව, මම මේ ඉරියාපත භාවනාවක, ආයි අන්න යනවා සිහියේ එතනට. දැන් ඔහොම කරනකොට කරනකොට මොකද වෙන්නේ, සිහිය පිට දුවන ගාන එන්න එන්න අඩු වෙනවා. ඇයි, නිතරම සති නිමිත්ත හරහා මේක මතක් කරනවනේ, නිතරම මේක මතක් කරනවනේ. එතකොට මොකද වෙන්නේ, සිහිය පිට යන එක අඩු වෙනවා. මොකද වෙන්නේ, අඩු වෙනවා. දැන් තේරෙනවද සති නිමිත්ත? ඔව්. එතකොට ওই විදිහට විස්තර කරන්න ඕනේ. දැන් කියන්න බලන්නේ, ඔව් ටිකක් වෙලා යනවා, නමුත් පොඩ්ඩක් වෙලා ගියාට කමන්නේ. පැහැදිලිව විස්තර කරන්න සති නිමිත්ත කොහොමද වෙන්නේ, මොකද්ද එකෙන් වෙන දේ තේරෙන්න ඕන කියන කෙනා, අහන කෙනාට උපමාව හරියට ගලපලා කියන්න ඕන. එතකොට ඒක පැහැදිලි. දැන් අපි කියමු දේ බලන්න, මම ඔය කියලා දීපු කරුණු අනුව දැන් පොඩ්ඩක් කියන්න බලන්න කොහොමද ආනාපාන සතිය කියලා. ඊට පස්සේ සති නිමිත්ත කියන්නම් ඔබතුමිය දැන් විස්තර කරන විදියට. මුලින්ම කායනුපස්සනාව ආනාපාන සති කමටහන වඩන්න අපි ගන්නවා. එතකොට මුලින්ම අපි සති නිමිත්ත විස්තර කරගන්නවනි. සති නිමිත්ත කියන්නේ අපි හුස්ම රැල්ල වදින තැන සිහිය පිහිටවන්න පිහිටවගෙන ඉන්නවා. එතකොට සති නිමිත්ත කියන්නේ කණුවට උපමා කරනවා. දැන් මේ කණුවේ අපි බඳිනවා රැහෙන් හයක් අරගෙන සත්තු හය දෙනෙක් ඉන්නවා. ඒ සත්තු හය දෙනාව මේ කණුවේ බඳිනවා. බඳින්නේ ඉතින්ලාම අපි කණු වලින් බඳලා තියෙනවා මේ සත්තු හය දෙනාව. එක කණුව ලණුවක් අරගෙන එක සත්තු හය දෙනාව ගැට ගහලා තියෙනවා ලණු හයකින්, හයකට ගැට ගහලා. එතකොට දැන් අපි සති කමටහනේ ඉන්නවා භාවනාව, මේ ආනාපාන සතියේ. එතකොට දැන් මේ සත්තු හය දෙන එක සතෙක් ප්‍රබල වෙලා ඒ සතා අදිනවා එක පැත්තකට. එතකොට අර ඒ අදිනකොට අර සත්තු ඔක්කොම ඒ පැත්තට ඇදිනවා. ඔහොම ඉන්නකොට තව සතෙක් ප්‍රබල වෙනවා. ඒ සතා අදිනවා ඒ සතාට අදින්න ඕන පැත්තට අර කඹ අදිනවා. ඒ අදිනකොට ඒ පැත්තට යනවා. ඒ ඉවරය ඕමම ඉවරයක් නැතුව මේ හය දෙනාට හිතෙන හිතෙන විදියට ඒ හය දෙනා අදිනවා මේ කඹ. ඊට පස්සේ කෙලවරන්නේ අදින ඇදෙන පැත්තට ඇදී ඇදී යනවා. ඊට පස්සේ අපි කරන වැඩේ මේ කඹ හයකට ගැට ගහලා තියෙන කඹේ අල්ලලා චක්‍රිමත් කණුවක ගැට ගහනවා. ඊට පස්සේ ඒක තමයි සති නිමිත්ත කියන කණුවේ මේක ගැට ගැව්වාම දැන් මේ සත්තුන්ට ඕනෝන පැත්තට අදින්න අමාරුයි. ටිකක් දුර ඇදෙනවා, ඒත් කඹේ ශක්තිමත් වෙනවා අර කණුවට ගැට ගැව්වාම. ඒක නිසා මේ සත්තුන්ට දැන් අදින්න බෑ ඕනෝන විදියට. ඊට පස්සේ දැන් අපි සිහිය නැමැති ලණු රැහෙන්නයි තමයි සිහිය කියන්නේ. එතකොට මේ හය දෙනා තමයි ඇස කන නාසය දිව කය මනස කියලා කියන්නේ. ඔතනට බාහිර ආයතනත් එකතු වෙනවා. ඊට පස්සේ දැන් අපි ආනාපාන සතිය සිහිය තියාගෙන ඉන්නවා. ඒ ඉන්නකොට අපිට මතක් වෙනවා කලින් ඇහැට දැකපු රූපයකින් ඇතිවෙච්ච සිද්ධිය. එතකොට ඒ සිද්ධිය ඔස්සේ දැන් ඔන්න ටිකක් යනවා අපි අපේ හිත. ওই යනකොට අර සති නිමිති තියෙනවනේ, එතනින් මතක් කරලා දෙනවා. දැන් මම මේ කොහෙද යන්නේ, මම හිටියේ ස්කමටහන කර මේ භාවනා කර කරන්නේ, උස්මරෙල්ලගෙනනි මම භාවනා කර කර හිටියේ කියලා ඒ විදියට සත්ති නිමිත්තෙන් මතක් කරලා දෙනවා. ඊට පස්සේ ආයි කමටහනට එනවා. ආයි දැන් අර නාසිකාග්‍රේට
හුස්මරැල්ල ඉහළ පහළ යන එක දිහා හොඳට බලාගෙන ඉන්නවා. ආයෙ ටිකක් වෙලා යනකොට මතක් වෙනවා කනට ඇහිච්ච හොඳ ගීතයක් හරි ඒ වගේ හොඳ දෙයක් මතක් වෙනවා. එතකොට දැන් ආයි අපේ සිහිය පිටට ගිහිල්ලා ආයි ඕක දිගේ ටිකක් වෙලා යනවා. ඔය යනකොට ආයි මතක් වෙනවා මේ කොහෙද යන්නේ, මම සතිකමට අහන්නේ භාවනාවෙනි හිටියේ. ආයි මට මතක් කරලා දෙනවා කමට අහන්න සති නිමිත්තෙන්. ඊට පස්සේ ආයි සත් කමට අහනේ ඉන්නවා. ඔහොම ඉන්නකොට ආයිත් මතක් වෙනවා කලින් විඳපු සුවඳක්. හරි සුවඳ, ඔය පර්ෆියුම් එකක් හරි මොකක් හරි දෙයක් මතක් වෙනවා. ඊට පස්සේ ඒ මතක් වෙච්ච එක දිගේ ටිකක් දුර යනවා. ඒක හරි සුවඳයි, ආයි එකක් ගන්න හොඳයි, එහෙම කිකේ ඉතින් මතක් වෙනවා. ඊට පස්සේ ආයි මතක් වෙනවා ටිකක් වෙලා, ආ මම මේ කොහෙද යන්නේ, මම සත්‍යක භාවනාව කර කර හිටියේ. එතකොට ආයිත් යනවා මතක් කරලා දෙනවා කමටහන්. ඊට පස්සේ ආයි කමටහනේ ඉන්නවා. ඔහොම කමටහනේ ඉන්නකොට ටිකක් වෙලා ඔහොම කමටහනේ එක දිගට ඉන්නකොට ආයි යනවා, ආ කලින් කාපු කෑමක රසයක් මතක් වෙනවා. ඊට පස්සේ ඒ රසය ඔස්සේ හිත දුවනවා. ආයි ටිකක් වෙලා ඔහොම යනකොට ආයි මතක් වෙනවා මේ මම භාවනා කර කර නීටි මේ මොකද්ද මේ කරන්නේ කියලා. ඊට පස්සේ සති ආයි භාවනා කමටහනට වැටෙනවා. ඊට පස්සේ ඔහම ටිකක් වෙලා යනකොට මතක් වෙනවා කයට ඔය කාම මොකක් හරි කයට දෙන්න දැනිච්ච ස්පර්ශයක් ගැන, එහෙම කොයි හරි ගිහිල්ලා විඳපු දෙයක් හරි එහෙම දෙයක් මතක් වෙනවා සිද්ධියක්. එතකොට එතනත් ටිකක් වෙලා ඒ ගැන හිත හිතා ඉන්නකොට ආයි මතක් කරලා දෙනවා, ආ මම මේ කමටහන වඩ වඩ නීටි කො දැන් ඒක දැන් මං පිට ගිහිල්ලානේ, දැන් ආයි මං මේ කමටහනක් හිතට දීලානේ තියෙන්නේ වැඩ කියලා ආයි කමටහනට හිත පිහිටව ගන්නවා. ඊට පස්සේ මතක් ටිකක් කොහොම කමටහන වඩ වඩ ඉන්නකොට ආයි මතක් වෙනවා ආයි කලින් දෙයක් හිතට අහපු ධර්ම දේශනාවක් හරි අහපු ඒ කියන්නේ මතක් වෙනවා දහම් කරුණු හරි ඒ වගේ මොකක් හරි දෙයක් මතක් වෙනවා. එක්ක කාට හරි කවු හරි බැනපු එකක් හරි ඒ මොකක් හරි හිතට මතක් වෙනවා. දැන් ඒ මනසට අරමුණක් ඒ. එතකොට එහෙම මේ හිත හිතා ඉන්නකොට දැන් එතන එහෙම දිගට යනවා. ටිකක් වෙලා යනකොට ආයි මතක් වෙනවා මම කමටහනක් වඩ වඩ නීටි දැන් මම මේ කොහෙද මේ යන්නේ, මං ආයි මං හුස්මරැල්ලේ සිහිය පිහිටවගෙන හිටියේ, දැන් මං හුස්මරැල්ලේ සිහිය පවත්ව ගන්න ඕනි කියලා ආයි කමටහනට එනවා. ওই විදිහට කමටහනේ ජීවත් වෙන්න අපිට සති නිමිත්ත ගොඩක් ප්‍රයෝගී වෙනවා ওই විදිහට කරගෙන යනකොට. එහෙමද මහත්තයා තේරුම් කරන්නේ? ඔච්ච අරමුණු හයටම කියන්න ඕනේ, එකකට දෙකකට කිව්වහම ඇති. හයටම කියන්න ගියොත් අපේ කාලය ගත වෙනවනේ. එකකට දෙක ඔබතුමියට මේක තේරුණා නම් එච්චරයි වෙන්න ඕනේ. ඒකට මේ හයටම නොකිව්වට කමන්නේ. මේ විස්තර කරනකොට හැට කනට වගේ කතා කරා, අනිත් ටිකටත් එහෙමයි කියලා කිව්වාම හරි. ඔව් ඒ කියන්නේ තේරුම් කරපු විදිය හරිද මන්තේ? එතකොට ඔන්න දැන් තේරෙනවනේ විතර කරන්න සති නිමිත්ත. ඔය විදියට එන්නේ තේරුම් කරන්න ඕනි නේද? ඉන්ද්‍රාණි මහත්මිය තේරෙනව නේද දැන් විස්තර කරන්න? ඔව් ඒ විදියටනේ තේ විස්තර කරන්න ඕනේ නේද මහත්මයා? ආවේ ඇහෙනවද? ඇහෙනවා. ආ දැන් තේරෙනව නේද විස්තර කරන්න? ඔව් දැන් තේරෙනවා. ඒ විදියට විස්තර කරාම හරිනේ. Yes.
උපමාව හොඳ හරියට මේවා කරගන්න උපමාව කියනකොට අර උපමේය තුන හරියට අඹේ අඹ කියන්නේ සිහිය. සත්තු හය දෙනා කියන්නේ මේ දොරටු හය. අනේ එහෙම කියලා ගන්න ඕනේ. ඊට පස්සේ කියන්න ඕනේ සත්තු හය දෙනා නිකන් භාවනා නොකරන කෙනෙක් සමානයි මේ සත්තු හය දෙනා නිකන් අඹ හයෙන් ගැට ගහලා අතහැරලා දාලා තියෙන අවස්ථාව. එතකොට භාවනා කරන කෙනා සමානයි කණුවට සත්තු ටික ගැට ගහගත්ත අවස්ථාව. එහෙමත් කියවෙන්න ඕනේ නේද? මහිතනේ ඇහෙනවා ඇති. ඇයින් නැතුව ගියා? ඔබතුම මහත්තයා කිව්වේ නෑ නේද මුකුත් ඒ වෙලාවේ? අර භාවනා නොකරන කෙනා සමානයි සත් ගැට ගහපු නැති සත්තු හය දෙනා, භාවනා කරන කෙනා සමානයි කණුවට කියලා කිව්ව කණුවේ ගැට ගහපු සත්තු හය දෙනා. හොඳයි, දැන් අපි ඔබතුමියට දැන් අර සති නිමිත්තේ විදියට විස්තර කරන්න පුළුවන් නේද? ඔව් දැන් නම් පුළුවන්. ඒ කියන්නේ ඔය කියපු විදියටනේ මම දැන් කියපු විදියටනේ විස්තර කරන්න ඕනේ නේද? මම ඔව්. එතකොට ආනාපාන සතිය ගැන කිව්වා. හරි. ඊට පස්සේ සති නිමිත්ත ගැන කිව්වා. මේ සති නිමිත්ත ගැන තේරුම් ගන්න උපමාවක් තියෙනවායි කියලා කිව්වා. ඊට පස්සේ උපමාව ගන්නකොට පැහැදිලිව කියන්න මේ උපමාවේ අනුව මොකද්ද,
අඹ මොනවද, සත්තු මොනවද? අනුව කියන්නේ සති නිමිත්ත, කබටික කියන්නේ සිහිය, සත්තු කියලා කියන්නේ දොරටු 6. ඊට පස්සේ භාවනා නොකරන කෙනෙක් සමානයි නිකන් කඹ 6න් සත්තු 6 දෙනා එකට ගැට ගහගෙන ඉදැල්ල යන්න දීපු අවස්ථාව. කඹ 6න් සත්තු 6 දෙනා ගැට ගහලා ඒක කණුවට ගැට ගහගත්ත අවස්ථාව භාවනා කරන අවස්ථාව. එතකොට භාවනාවේ භාවනාව හොඳට දියුණු වෙලා භාවනාව හොඳට ඉහළම තත්ත්වයට ආවම අවබෝධයට එනකොට භාවනාව හරහා මොකද වෙන්නේ? අර සත්තු තව දුරටත් කණුවට ගැට ගහලා උන් ගැට ගහපු තැන්වල එහෙම්මම දැන් අදින්නේ නැහැ. දැන් සත්තු අදින්නේ නැහැ. සත්තු එහෙම්මම ඒ තැන්වලම නිශ්චල වෙලා වැතිරිලා ඉන්න අවස්ථාව. ඒ කියන්නේ සත්තු නැහැ වගේ තමයි. දැන් රහත් වෙනවයි කියලා කියන්නේ මේ දොරටු 6 නිරෝධය කියන එක දැන් අහලා තියෙනව නේද? ඔව්. රහත් වෙනව නැත්නම් සම්පූර්ණයෙන් නිවන් අවබෝධ කරනවයි කියලා කියන්නේ මේ සත්තු 6 දෙනාම මැරෙන එක. දොරටු 6ම නිරුද්ධ කරලා තියෙන්නේ. ලෝකයක් හැදෙන්නේ නැහැනේ. එහෙන් රූපයක් දකින්ව රූපේ දකින්ව නමුත් ඒ රූපයට මේ රූපේට භවය හටගන්නේ. ඒකේ රූපයක් දැක්කට ඒක ඇත්තට තියෙනවයි කියන එක පේන්නේ. ඒක දන්නව නැහැ කියලා. ඒ රූපය නෑ නේද? මේකක් හටගන්නේ නැහැයි. මේ රූපයක් ඇහැට පේනවා, පේන විදියට, අපට පේන විදියට, කනට ශබ්ද ඇහෙන විදියට, නාහයට ගඳ සුවඳ දැනෙන විදියට, ඒ ඔක්කොම ඒ විදියට දැනෙනවා, ඇහෙනවා, ඔක්කොම හරි. නමුත් ඒක බොරුවක් කියලා හොඳටම පැහැදිලිව දන්නවා. ඒ දන්න නිසා ලෝකයක් හැදෙන්නේ නැහැ. එතකොට අර දැන් ලස්සන රූපයක් දැක්කයි කියලා අපේ ඇහැ ඒ රූපෙත් එක්ක දුවන ගතිය එනවද? ඇහැ නිරුද්ධ කරාට පස්සේ දැක්ක විතරයි. ඒක පස්සේ දුවන එකක් නැහැ. මොකද ඒක බොරුවක් කියලා දන්න. ඒකයි නිර්මාත්‍ය ගණිතිම නිරුද්ධ වෙලා ඉවරයි. අට ගැනීමක් නැහැ එතන. ඇහැ. එතකොට භව නිරෝධය. ඒ කියන්නේ අර සත්තු 6 දෙනා රහත් බව කියලා කියන්නේ මොකද්ද? ওই සත්තු 6 දෙනා කණුවට ගැට ගහලා තියලා එහෙම්ම කන්න නැතුව මැරිලා වැටිලා තියෙන අවස්ථාව. දැන් මාර්ගයේ වඩන අයගේ සත්තු ටික ටික දඟලනවා, දැඟලිලා අඩු වෙනවා. එන්න එන්න මාර්ගඵල ලැබෙනවායි කියලා කියන්නේ ওই සත්තුන්ගේ දැඟලිලා හොඳටම අඩු වෙනවා. ඒක තැනක් එනවා රහත් වෙනවායි කියන්නේ සත්තු මැරිලාම යනවා. එහෙම පතක තියාගන්නකො දැන් මේ විදියට ඒක කියලා ඊළඟ මානසිකාරයේදී ඔක බොහොම ලස්සනට ඕක කියන්න ඕනේ ඔය විදියට. හරිද? කැදිරිද? ඔව්. හොඳයි නะ අපි මේ කොටසේදී අපි උත්සාහ කරන්නේ ඊළඟට මේ ධම්මානුපස්සනාවේ ස්කන්ධ භාවනාව මානසිකාරය කියලා දෙන්න. කොහොමද දැන් මේක කරන්න ඕනේ? ස්කන්ධ භාවනාව විස්තර කරන්න මුලින් කොහොමද විස්තර කරන්නේ? කෙටියෙන් ස්කන්ධ භාවනාව විස්තර කර. ස්කන්ධ භාවනාව කියන්නේ පංචස්කන්ධ එක එක අරගෙන ඒවා අනිත්‍ය දුක්ඛ අනාත්ම විදියට දකින එක තමයි ස්කන්ධ භාවනාව. ඔව්. එතකොට මේ පංචස්කන්ධය කියන්නේ මොකද්ද? පංචස්කන්ධය කියන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහ. පංචස්කන්ධ පරමාර්ථ විදියට තියෙන මේ ටික සම්මුතියෙදි මිනිස්සු මොනවා කියලාද කියන්නේ? ආර්ථේදී අපි බුදුරජාණන් වහන්සේ පෙන්වුවා මෙතන තියෙන ස්කන්ධ පහක් නැත්නම් නාම රූප ටිකක් විතරයි කියලා. නමුත් විවහාර ලෝකෙදී, සම්මුති ලෝකෙදී සමාජයේ මේ නාම රූප ටිකට කියන්නේ මොකක් කියලා? පංචස්කන්ධ. පංචස්කන්ධ කියලා කිව්වේ බුදුරජාණන් වහන්සේනේ පෙන්වුවේ මෙතන තියෙන ස්කන්ධ පහක එකතුවක් නැත්නම් නාම රූප ටිකක් විතරයි කියලා. සම්මුතියේදී මේ මිනිස්සු මේක වරද්දගෙන මිනිස්සු මේකට මොකක් කියලාද කියන්න පටන් ගත්තා.
ලෝකෙ මොකු ඉන්නවයි කියලා සත්වය පුද්ගලයෝ ඉන්නවා කියලා. අන්න සත්ව පුද්ගලයෝ ඉන්නවයි කියන අදහසක් තමයි සමාජයේ තියෙන්නේ. ඇත්තට තියෙන්නේ මොකද්ද? නාම රූප ටික. නාම රූප ටික. සත්ව පුද්ගල පංචස්කන්ධය කියන්නේ අන්න ඒ විදිහට කියන්න ඕනේ පංචස්කන්ධය කියන්නේ. හරිද? ඊට පස්සේ මොකද්ද මේ පංචස්කන්ධ භාවනාව කියලා කියන්නේ? මුලින්ම කියන්නේ පංචස්කන්ධේ මොකක්ද? ඊට පස්සේ පංචස්කන්ධේ භාවනාව කියන්නේ මොකද්ද? මේකේ තියෙන අනිච්ච දුක්ඛ අනාත්ම දකින්න එක. ඒ කියන්නේ උදේවැය දකින්න එක. වෙනාතකින් කිව්වොත් මොකද්ද මේ හටගෙන නිරුද්ධ වෙන එක දකින්න එක. ඒක දකින්නේ කොහොමද? ඒක කොහොමද දකින්නේ? මම එදා කිව්වා රූපයක් දකින්නයි කියලා කියන්නේ ධර්මතා තුනක එකතුවක්. ඇහැට චක්කු ප්‍රසාදය ගැටීලා චක්කු විඥානයක් ඇති වෙනවා. සිද්ධි තුනක එකතුවක් තමයි මේ දකින්නයි කියලා කිව්වේ. එතකොට අපි දකින්නයි කියන එක අපි රූපයක් දකින්නකොට අපි නුවණින් මෙනෙහි කරොත් මෙතන වෙන්නේ මෙන්න මේ තුන එකතු වෙලා මේ දේ හැදුනේ කියන එක සිහි කරොත් අපි මොකක් දැකලා දෙකේ? ඇත්ත தත්ත්වේ දැකලා. ඇත්ත දැකලා කියන්නේ හට ගැනීමත් නිරුද්ධ වීමත් දැකලා. ඉතින් නුවණ හොඳට සියුම් කරනකොට හටගත්ත හැටි පේනවා. හේතු ටික පේනවනේ. හේතු ටිකයි බලන්න ඕන. ඵලය නෙමෙයි. අපිට අර ගිය සෙන්සුරාද ගුරුතුමා පැහැදිලි කරා වැඩසටහනේ. ඵලය දිහා නෙමෙයි. ඵලය දිහා බලන්නේ පෘථග්ජන මිනිස්. ඇදිච්ච රූපේ චක්කු විඥාණයෙන් දැනගත්ත රූපයක් තියෙනවයි කියලා තමයි පෘථග්ජන මිනිස්සු බලන්නේ. නමුත් අවබෝධයේ තියෙන භාවනා කරන අය දකින්නේ මොකද්ද? ඒ රූපයක් තියෙනවයි කියලා අපිට හිතිච්ච අපි එහෙම බොරුවට රැවටිච්ච හේතු ටික තමයි බලන්නේ. මෙන්න මේ හේතු ටිකක් එකතු වෙලා තමයි මේක උනේ කියලා එක දකින්නේ. අන්න ඒක තමයි ස්කන්ධ විදියට ඕනම රූපවල ඊළඟට නාමවල හටගන්න නිරුද්ධ වෙන එක දකින්න එක තමයි. ඕක කියන්න බැරිද දැන් පියවර තුනක්? ඉස්සෙල්ලම් පංචස්කන්ධය කියන්න, ඊළඟට පංචස්කන්ධ භාවනාව කියන්නේ මොකද්ද, ඊළඟට ඒක කරන්නේ කොහොමද, අන්න ඒ තුනයි කියවෙන්නේ. දැන් ওই විදිහට කියන්න මට කෙටියෙන් විනාඩි 10ක් යයි ඕන්න. ඇයි හෙටනෝනේ ඉස්කෝලේ අජිත් එක්ක ඇවිල්ලා අම්මා හරි තාත්තා හරි එවන්නේ කිව්වද බලන්න යන්නේ ඉස්කෝලේට. මේ පංචස්කන්ධ ඉස්සෙල්ලාම කියන්න ඕනේ. පංචස්කන්ධය කියන්නේ මොකද්ද කියලා? පංචස්කන්ධය කියන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන. ඊට පස්සේ අපි පංචස්කන්ධ භාවනාව කරනවා කියලා කියන්නේ මේ පංචස්කන්ධ එක එක අරගෙන ඒ මෙතන ත්‍රිලක්ෂණයට දාලා බලන එක. ඒ කියන්නේ අනිත්‍ය දුක්ඛ අනාත්ම ස්වභාවය දකින්න එක තමයි පංචස්කන්ධ භාවනා කරනවා කියලා කියන්නේ. ඊට පස්සේ පංචස්කන්ධ භාවයේ උද්දේවය දකින්නවා කියලා කියන්නේ පංචස්කන්ධ එකක් අරගෙන දැන් ඇසයි රූපයයි චක්කු විඥානය එකතු වෙලා සකස් වෙන මේ සිදුවන ක්‍රියාවලියේ ඇතිවීම හා නැතිවීම දකින්න එක තමයි කියන්නේ පංචස්කන්ධේ උදේවයි දකින්නවා කියලා කියන්නේ. එහෙනම් ඉතර කරාම හරි අන්න හරි. හරි. ඒ ටික තමයි කියවෙන්නේ. ඒක එහෙම අපහසුවන්නේ නැහැ. අපි ඕනම දෙයක හරි ඕනම දෙයක ඒකේ හරියට ඒ වෙන දේ අවබෝධ කරගොටි ඒක හරි විස්තර කරන්න එච්චර එහෙම අමාරු නෑ. අර ගොඩක් විස්තර කියන්න ඕනෙත් නෑ. අපිට හරියටම මේක වෙන එක බොහොම අපිට කියන්න පුළුවන් නම් කෙටියෙන් ෂෝට් ඇන්ඩ් ස්වීට් කියලා කියන්නේ කෙටියෙන් පැහැදිලිව ඒ කියන්නේ කෙටියෙන් රසවත්ව කියන්න පුළුවන් නම් ඒ තරමට අපේ නුවණ වැඩිලා. එතකොට මාත්‍ය දැන් ඕක මානසිකාර කරනකොට එකින් එකට ගන්න දැන් රූපය
ඔය විස්තර කළා ඊට පස්සේ ඔය රූප දකින්නකොට රූප කියලා කිව්වකම අර කැරකිලා යනවා පහටම වර්ණ ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන පහටම යනවා රූපේ ඒ පහේම බලතේ රූපය කියන ස්කන්ධයේ ඇතුලේ උප කොටස් පහක් තියෙනවානේ ඒ පහටම බලතේ එතකොට මේ පහම පංචස්කන්ධයේදී එකක් හරිනේ පංචස්කන්ධයේදී රූපය කියලා ගන්න එකක් ඒ එක ඇතුලේ තවත් බෙදලා සියුම් විදියට වර්ණයේ ශබ්දයේ ගන්ධයේ රසයේ ස්පර්ශයට වෙනකම් අපිට මේ හටගෙන්න උදේවයි බලන්න පුළුවන් ඒ හැම එකකම ඊළඟට නාම ටික තමයි ගොඩක් බෙදන්නේ ඒකොට නාම ටිකේ තමයි වේදනාව සංඥාව සංකාරය විඥානය ඒවයි හටගැනීම නැතිවීම එක එක බලන්න නාම පැත්තට යන්න ඉස්සෙල්ලා රූප පැත්තේ බැලුවහම ලේසි ඊට පස්සේ බලන වේදනාවක් ඇති වෙනකොට අර වේදනානුපස්සනාවෙනුත් බලතැයි ඒක දැන් රූපයක් හොඳ ප්‍රිය ශබ්දයක් ඇහෙනකොට ඒ ශබ්දයට හිතේ හටගන්න වේදනාව දිහා කියන්නේ අපි ඒකට ඇලුම් කරන ගතිය ඒක විඳින ගතිය ඒ විඳින ගතියත් හැදිලා තියෙන්නේ සිද්ධි තුනක එකතුවක් කියන එක දැක්කහම එතකොට ඒකට ඒක හැදිච්ච හැටි පේනවා. එතකොට එතන දකින්න මේක වෙච්ච විදිය. අපි අඳුන ගන්නවා නම් මේ ශබ්දය මොකක් හරි ශබ්දයක් කියලා ඒ අඳුනගත්තේ මෙහෙම නිසයි කියන එකෙන් තේරෙනවා. හට ගන්න එක හේතු ටික පේනවා. නේ? ඊළඟට අපි ඒකට මොනවා හරි අපි හිතුවා නම් අපිට නිකන් චේතනාවක් පහළ කරනවා නම් ඒ ප්‍රේ මෙන්න මේ මෙහෙමයි කියලා ඒක හේතු ටික පේනවා. ඊළඟට දැනගත්තේ එක සත්‍යයක් ඇහුණයි කියලා දැනගත්තේ එක ඒ දැනගත්තේ කොහොමද කියලා හේතු ටික බලනවා. ඒකයි වෙන්නේ. ඒක තමයි මේ ස්කන්ධ භාවනාවේදී වෙන්නේ. සරලව ස්කන්ධ භාවනාවේ නාම පැත්තට යන්න ඉස්සෙල්ලා රූප පැත්තේ හොඳට පුරුදු කරගන්න. ওই ටික තමයි කියන්න තියෙන්නේ. ඒකට ඔහොම හදාගන්න මානසිකාරය. එහෙනම් මම හිතන්නේ අපිට ඊළඟ දවසක මට ඔය දෙකම ආපහු කියන්න පුළුවන් වෙන්නේ සතිනි නිත්තයි ස්කන්ධ භාවනාව. ඔව් එතකොට රූප වලට ඔහොම කියලා ස්කාමේ සංඥා සංකාර විඥාන පහ හතරට වෙනම කිය එකට කියනවද නැත්නම් ඒකත් එකින්කටම කිය මානසිකාරය නෑ නෑ පොදුමේ කියනවා නෑ කියන්නේ මේ පංචස්කන්ධේ එක කොටසකට මේ හේතු ටික බලනවායි කියලා කිව්වම නැති පංචස්කන්ධේ එකින් එක කොටස් අරගෙන ඒකට ඒ එක එක එකට හේතු ටික බලනවා. ඒ කියන්නේ ඒක උදේ අටගෙන නෑ ඉපදිලා නිරුණේක බලන මොකක්ද අනුභවනාවයි මතකා මට දෙන්න. ඇයි නැතු ගියායි ටිකම. කැඩි කැඩි. මුලින් රූපය විස්තර කරලා අර විදියට අනිත් එක පොදුවේ කරන්න ඕනේ මේ දෙක උදාහරණයක් අරගෙන. මම හිතන්නේ මට පුළුවන් ඔබතුමියට පුළුවන් දෙන්න ආනාපානසති මේ සති නිමිත්තයි ධම්මානුපස්සනාවේ ස්කන්ධ භාවනාවේ මනසකාරය දෙන්න පුළුවන් නේද ලබන සති? ලබන සතියේ දෙක නේද? එතකොට අර සංඥා ඒවා විස්තර කරනකොට එක උදාහරණයක් අරගෙන මේ හතරම ගැලපෙන විදිහට කරන්න ඕනේ මම හිතන්නේ. ඇහෙනවනේ? ඔව් ඇහෙනවා. ඔව්. ඔය එහෙම විස්තර කරන්න.
ඒ විදිහට විස්තර කරන්න සරලව කෙටියෙන් විස්තර කරාම ප්‍රමාණවත් එතනදී. හොඳයි, එහෙනම් අපේ මේ සිග්නල් තත්ත්වය අද බොහොම දුර්වලයි. ඉතින් ඒක නිසා මේ වැඩසටහන අමාරුයි පවත්වගෙන යන්න පැහැදිලි වෙච්චි. ඒ නිසා මේ අපි වැඩසටහන මෙතනින් නවත්තමු. ඊළඟ සතියේ මම දිනේ දෙන්නම් අපිට එතකොට අර මන්තුල මානසිකාර දෙක එනම් ඉදිරිපත් කරන්න. අද එතකොට අපි මේ 23 වෙනි වැඩසටහන මට මතක විදියට 23 හෝ 24 හරියට මම වීඩියෝ එකේ දාන්න 23ද 24ද කියලා අපි මේ වැඩසටහන අදින් අවසන් කරමු. සුපුරුදු පරිදි අපි පුණ්‍යානුමෝදනා කරන සියලු දෙනාට මේ වැඩසටහන පැවැත්වීමෙන් රැස් කරගත් වූ මේ උතුම් කුසල් මහා කුසල් අපි අනුමෝදන් කරනවා සියලු දෙනාටම. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. අද දවසේ අපේ 23 වෙනි වැඩසටහන තමයි මටත් මතක විදියට. පෙරේ සති නිමිත්ත සහ ධම්මානුපස්සනාවේ ස්කන්ධ භාවනාව ගැන. ඇත්තටම මට සති නිමිත්ත තේරෙන්නේ නැතුවමයි තිබුණේ. ගොඩක් මම විස්තර කරාට මේ ඉතින් අද තමයි ගොඩක් දුරට ඒක තේරුම් ගන්න පුළුවන් ආකාරයට මගේ භාවනා ගුරුතුමා විස්තර කරේ. ඉතින් කියලා දුන්න තවත් සරල කරලා. ඉතින් ඔබ මේ කරපු කුසල මාව දිරිමත් කරනවා. මං මේ බැහැයි කියලා පස්සට වෙන හැම අවස්ථාවකම මාව දිරිමත් කරලා ඉස්සරහට ගන්න හදනවා මේ ගුරුතුමා. ඇත්තරම ඔබතුමාට මේ ආත්ම භාවදීම මේ කරන කුසල් බලෙන් උත්තරීතර නිවන අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔබතුමා වැනි උතුම් පුත්‍රත්වයක් දී කරපු ඔබතුමාගේ දෙමව්පියන්ටත් මේ ආත්ම භාවදීම උතුම් ප්‍රාර්ථනියෙන් බෝධියකින් උතුම් නිවන අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මගේ දෙමව්පියන්ටත් සහෝදර සහෝදරියන්ටත් එයාගේ දරුදැරියන්ටත් මා කරගන්නා වූ මේ කුසල් බලෙන් උතුම් නිවන අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපට මේ සෝම් තාක්ෂණය ලබා දෙන අපගේ කල්යාණ මිත්‍ර වෛද්‍ය විජේමාන දොස්තර මහත්මයාටද වහවහ නිවන අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ වැඩසටහන මේන් පස්සේ අහන කල්යාණ මිත්‍ර පිරිස නියතමානීව ප්‍රසන්ත මහත්තයා අමරා මිස්සතුලේ සියලු දෙනාම ඒ අයටද මේ දහම් අවබෝධය ලැබිලා උතුම් නිවන අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. හොඳයි, තෙරුවන් සරණයි. ඔබතුමිය එතකොට අයින් වෙන්න හොස්ට් තියෙන්නේ ඔබතුමියට. ඒ නිසා ඔබතුමිය අයින් වෙනාම රෙකෝඩින් එකත් ස්ටොප් වෙලා වැඩසටහන අවසන් වෙයි. මම අයින් වෙනවා. ඒක නිසා ඔබ තේරුම් ගන්න.